වෙනස් විදිහේ පුට් සෙට් එකක් මිලදී ගත්තට පස්සේ අපිට මැෂින් එකට ඒ පුට් හයි කරගන්න පහසුවෙන් පුට් එක ගලවන්න පුළුවන් මේ විදිහේ ෂෑන්ක් එකක් අවශ්‍ය වෙනවා. ඉතින් ඕගොල්ලෝ ප්‍රෙෂර් පුට් සෙට් මිලදී ගන්නකොට හොඳින් බලන්න ඒ ප්‍රෙෂර් පුට් සෙට් එකත් එක්ක ඔබේ මැෂින් එකට ගැලපෙන ෂෑන්ක් එකක් තියෙනවද කියලා. එහෙම නැති වුණොත් ඔබට වෙනම ඒක මිලදී ගන්න වෙනවා. ඉතින් තව මුදල සුළු මුදලක් වෙනස් වෙනකොට ෂෑන්ක් එකත් එක්කම ගන්න පුළුවන්. ලංකාවේ සාමාන්‍යයෙන් භාවිතා වෙන මැෂින් වලට හරියන්නේ ලෝවර් ෂෑන්ක් එක කියන ෂෑන්ක් එක. ඒ කියන්නේ ඒක මිටි. ඊට පස්සේ හයි ෂෑන්ක් කියලා එකක් තියෙනවා. ඒකත් සමහරක් මැෂින් වලට අවශ්‍ය වෙනවා. නමුත් ඒක ගොඩාක් වෙලාවට ලංකාවේ භාවිතා වෙන මැෂින් වල නැහැ. විශේෂ අවස්ථාවලදී විතරක් විශේෂ මැෂින් එකකට අවශ්‍ය වෙන්න පුළුවන් මේ හයි ෂෑන්ක් එක. එහෙම නැතුව අපි සාමාන්‍යයෙන් ලංකාවේ භාවිතා කරනකොට අපිට පුට් එක මැෂින් එකට හයි කරන්න. ඒ කියන්නේ අපි හිතමුකෝ සිංගල් සික්සැක් එකක් කියලා. පෝටබල් මැෂින් එකේ නම් ওই විදිහට පිටිපස්සෙන් ගලවන්න පුළුවන් ෂෑන්ක් එකක් එනවා. එහෙම නැතුව අපි සිංගල් 974 සික්සැක් එකකට මේ පුට් හයි කරනවා නම් අපිට අවශ්‍ය වෙන්නේ ලෝ ෂෑන්ක් කියන ෂෑන්ක් එක. ඉතින් බලන්න පුට් සෙට් එකත් එක්ක මේ වගේ ෂෑන්ක් එකක් තියෙනවද කියලා. එහෙම තියෙන එකක් විතරක් මිලදී ගන්න. නැත්නම් ඔබට මැෂින් එකට ওই පුට් ටික හයි කරන්න බැරුව යනවා. ඊට අමතරව තියෙනවා සුපර් හයි ෂෑන්ක් කියලා. සුපර් හයි ෂෑන්ක්. ඒක අවශ්‍ය වෙන්නේ බර්නිනා, එතකොට කෙන්මෝර් ඒ වගේ විශේෂ ඒවාට විතරයි. ඉතින් ඔයා හැම වෙලේම මිලදී ගන්න පුට් එක එහෙම නැත්නම් කඩේට ගිහිල්ලා විශේෂ පුට් එකක් මිලදී ගන්නකොට ලෝවර් ෂෑන්ක් එක එක්ක මිලදී ගන්න උනන්දු වෙන්න. නැත්නම් ඔබට ගන්න පුට් එක තමන්ගේ මැෂින් එකට හයි කරගන්න බැරුව යනවා. ඉතින් මේක බොහොම පහසුවෙන් ෂෑන්ක් එක ගලවලා හයි කරන්න පුළුවන් නිසා අපිට වේගයෙන් පෝටබල් මැෂින් වල එහෙම නැත්නම් සිංගල් සික්සැක් මැෂින් එකේදී පුට් ඉක්මනින් මාරු කරන්න පුළුවන්. ගොඩක් අය අහලා තිබුණා ජුකි මැෂින් වලට සෝජි මැෂින් වලට පුළුවන්ද කියලා. මේ ඩොමැස්ටික් පුට් සෝජි මැෂින් වලට හයි කරන්න බෑ. subscribe කරන්න. bell icon එකත් click කරන්න. like එකක් දාන්න. comment එකක් දාන්න. යාළුවන්ට දකින්න වීඩියෝ එක share කරන්න.